හායි යාළුවනේ, ඉතින් අදත් මගේ YouTube channel එකත් එක්ක ඔයාලා සාදරයෙන් පිළිගන්නා. මේ අද එළියට දාන වීඩියෝ එකක් තමයි ගෙනාවේ. මේ එළියට දාන වීඩියෝ එකක් ගන්න බැරි වුණ හින්දා තමයි අද ගෙනාවේ. මේ අලුතෙන් ගෙනාපු සතා එළියට දැම්මා. මේ අනිත් සත්තුත් ඉන්නවා උඩ. ටිප්ලර් එක්කෙනයි මේ කැටයම් සිරිමා පැටියයි කොණ්ඩේ උඩ ඉන්නේ. මේ අනිත් අය නම් බිමේ ඉන්නවා. කණ්ඩ දාලා තියෙන්නේ. මේ දවස් ටිකේ වැස්ස හින්දා උදේම එළියට දැම්මේ දවල් වෙද්දි වහිනවා. මෙයාවත් මං ලොකු කූඩේට දැම්මා. මේ අර කූඩේම ඉඳලා එපා වෙනවනේ කියලා. එයා අතට එනවා. මේ අනිත් අය නම් ඉන්නේ ඔහොම තමයි ඉතින්. තව සත්තු ටිකක් ගේන්න ඕනේ, මේ සත්තු අඩුයි. මේ කිරිල්ලියෙක් ගන්න ඉන්නවා නම් අඩුවට 1000ට විතර මේ අර මං නම්බරේ දාන්නම් මේ වීඩියෝ එකට යටින් මේ කෝල් කරන්න. මේ ආන් අර මේ කීරන් අලුතෙන් ගෙන ආපු එක්කෙනාට කිරිල්ලියෙක් ඕන හොය ඕනේ මේ ජෝඩු කරන්න. මං අර හිටියේ චැම්පියන් කුරුල්ලව දුන්න, අර කීරි පාකිස්තාන් වගේ හිටිය එක්කෙනා දුන්නා. බිත්තර හරියන්නේම නෑ කොණ්ඩ එක්කෙනාගේ. එයාගේ ඒකින්ද දුන්නා. දීලා තමයි අර මෙයා ගෙනාවේ එයාගේ ඇස් කහ. මෙයා නම් හොඳටම හීලයි. මේ ඔයගොල්ලෝ දන්නවා නම් කමෙන්ට් කරන්න මෙයා කුරුල්ලෙක්ද කිරිල්ලියෙක්ද කියලා. මේ මට හොයන්න ටිකක් අමාරුයි. වෙලාවකට කොරෝනා වෙලාවකට අනේ මන්ද හොයන්න අමාරුයි. දැන් තනියම කාලා කරලා එහෙම ඉන්නා. මේ මං නම්බරේ දාන්නම්, මේ ඉන්නවා නම් කෝල් කරන්න. 1000ට අඩු හරි 1000 තමයි උපරිම. ඉන්නේ ඉන්නවා නම් කෝල් කරන්න. මේ ඇස් කහ තිබ්බා නම් වඩාත් හොඳයි. කිරිල්ලි කොණ්ඩ එක්කෙනා එක්ක අර ටිප්ලර් එක්කෙනා ජෝඩු වෙලා ඉන්නේ. අර ඇස් කළු ටිප්ලර් එක්කෙනා ඔහොම මං සූම් කරලා ඉන්නේ. මේ මෙතන ආ ජෝඩු වෙලා ඉන්නේ. මේ ළඟදිම සත්තු ටිකක් ගේන්න මේ මොකන්ද බලාපොරොත්තු වෙනවා. මේ කැප් පැටියා ඉන්නේ එයා ඇතුළට ඇවිල්ලා. එයාත් හොඳටම හීලයි මගේ අතට එනවා. දැන් ඔය කැමරාවට බය වෙලා ඉන්නේ. ඊයේ කූඩුවත් අස් කළා හොඳට. බක්කිය එහෙම නේ. මෙයාවත් එළියට දාගමු. එයාත් මරුවා. ඉතින් ඇස් කළු තමා කඩලා තියෙන්නේ. එයාගේ අම්මා වගේමයි ඇවිල්ලා තියෙන්නේ. අනිත් කැටයම් සිරිම පැටියා නම් මේ තාත්තගේ පාටට නෙමෙයි ඉතින් ඇවිල්ලා ඉන්නේ. මේ ඒත් ඇස් කහ, මේ එයාගේ තාත්තගේත් ඇස් කහ. වීඩියෝ එක හොඳ නම් ලයික් පාරක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ එහෙනම් අදට වීඩියෝ එක සමුගන්නවා. මං පහ යටින් මේ නම්බරේ දාන්නම්, මේ ඉන්නවා නම් කෝල් කරන්න. එහෙනම් අදට ගියා, බායි.